හැලෝ ළමයි. එන්න අද කොහොමද මම මගේ උදේවරුව ගත කරන්නේ කියලා පෙන්නන්න. උදේවරුේ ඉතින් ලොකු වැඩක් කරන්න නෑ. පේනවද එක්කෙනෙක් ඕපදූප හොයනවා. මම ඉතින් මුලින්ම කාමරය අස් කරගත්තා. මොකද රෙදි නවන්න තිබ්බ හෙන ගොඩක්. ඉතින් ඒ ටිකත් නවන්න පටන් ගත්තා. නෑ නෑ මේ ඒකේ ඔහේ ඉතින් කල්පනාවක් දාගෙන රෙදි ටිකත් නැමුවා. මොකද සෑහෙන දවසක් මං මේ රෙදි ටික නවන්න නැතුව තියන් හිටියා. අම්මා කෑ ගැහුවා නවන්න කියලා. ඊට පස්සේ ඔන්න කාමරේ ඔය විදිහට අස් කරගත්තා. පොඩ්ඩක් කාමරේ සුවඳ වෙන්න එයා ෆ්‍රෙෂ් ටිකක් ගැහුවා. හඳුන් කූරක් පත්තු කරා. මං සුවඳ නැතත් කාමරේ සුවඳලා තියෙන්න ඕනේ. උදේ වරුවට ඉතින් මට මහ ලොකු වැඩක් කරන්න නෑ ළමයි. ඔන්න ඔය චුට්ට ඔන්න ඔය කාමරේ මගේ චූටි කාමරේ අස් කරගන්න විතරයි තියෙන්නේ. ඒකත් අස් කරගෙන ඉවරයි. දැන් උදේට මොනවා හරි කන්න කියලා පල්ලෙහාට ගියා. ඊට පස්සේ කාලා වොෂ් එකක් දාගන්න රෙඩි වුණා. ඔන්න ඊට පස්සේ කාමරේ විතර සුවඳට තියලා මදි කියලා හිතිලා මාත් සුවඳට ඉන්නේ කියලා හිතලා ඔන්න ඔහෙ වොෂ් එකක් දාගෙන ඔය මොන මොන හරි තියෙන ඒවා ගාගත්තා. පේනවද විකාර කර කර මං ඔය ඉන්නේ විදිහ. ක්‍රීම් චුට්ටක් ගාලා ලිප් බාම් චුට්ටක් ගාලා ඊට පස්සේ මොකද්ද කරන්නේ? පර්ෆියුම් චුට්ටක් ගාලා ගෑල්ළමෙක් වුණාම සුන්දරට ඉන්න එපා. Oh my God! Wow! මේ වීඩියෝ එක නම් ටිකක් පොඩි. හැබැයි තවත් ලස්සන වීඩියෝ එකකින් එනකල් අදට මෙච්චරයි ළමයි. බයි ළමයි..